කලින් මේ කලර් එක ඒක තට්ටු දාමිනේ. ඉතින් මම ඉන්නේ මූට් එකේදී මම යාව ඇවිල්ලා. ෆෝන් එක වට්ටන්නකෝ අම්මෝ නෝන්න. හරි හරි වුණා. මූට් එක බලන්න බැරි නෑ. හරි හරි. හරි මම බල ගන්න. හරි. හරි. ඔක තමයි ඇත්තටම වෙන්නේ නැහැ. හරි පොඩේ. මොකද්ද ඔයාලා? හරි හරි. රොලින් මුලින්ම නැත්ක බෑනේ මේ පරාදේ රොලින් ඒ නම් මේ වයිට් නේ වෙනවා කොහොමද වෙන්නේ එතරම සෙට් එක හොම හිතන්නේ දැන් මම පුරුදු වෙනවා නේ අවසාන මොහොතට දැන් එතන ඉඳන් ගන්න. ඒ නෑ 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 බෑ හරියන්නේ නැහැ.